පිළිගන්නවා ප්‍රයිම් සිනමැක්ස් අපේ YouTube නාලිකාවට. ඉතින් මම අද ඔයාලට ගෙනත් තියෙනවා සිංහල හඬ කවපු The Nut Job පළවෙනි චිත්‍රපටය. අපි මේ තියෙන්නේ කජු කරත්තේ. අපි කජු ටික මංකොල්ල කනවා. සීත කාලේ ඉවර වෙනකන් බඩ පුම්බගෙන ඉන්නවා. කොහොමද සැලැල්ලේ? ඔය උදේට මොන හරි ජරාවක් කෑවද? හැම දෙයක්ම උනේ අර සරලේ නිසා තමයි. සරලේ ඔයා ගහට ගහක් මොරටු දෙක ගිහිනවා කියන්නේ ඒක තමයි. ඔයා මට හම්බුණා නං ඈ කොහොමද සරලේ ඉතින් ඔයාට? පරිස්සමෙන් එයාලට පොඩ්ඩක් පිස්සු. හැබැයි ඉතින් ඔය වගේ වැඩ කරන්න පුළුවන් උඩු රැවුලක් තියෙන හොඳ කොල්ලෙකුට තමයි. එයාට තමයි හොඳ නායකත්වයක් උඩු රැවුලක් ඕනේ නෑ. මට පුළුවන් උද්‍යානයේ කට්ටියට උදව් කරන්න. මං වීරයෙක් නෙමෙයි. ඒත් ඔයයි වීරයා. මියෙක් මියෙක් අනේ මියෙක් අනේ ග්‍රේසන්. අපි බේරගන්න ඇවිල්ලා. දැන් තමයි අපේ වෙලාව. මියා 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 මියා. මේ මූවි එක 2018 වර්ෂයේදී තමයි රිලීස් වෙලා තියෙන්නේ. IMDb අගය 10න් 5.7ක අගයක් වාර්තා කරන්න මේ මූවි එක සමත් වෙලා තියෙනවා. නගරයක් මැද්දේ ලස්සන උද්‍යානයක් තියෙනවා. ඉතින් මේ උද්‍යානයේ ඉන්න සත්තු එයාලගේ කෑම හොයාගන්න ගහන ගේම් එකක් තමයි මේ මූවි එක වටේට ගෙතිලා තියෙන්නේ. ඉතින් මේ මූවි එකේ ඉන්න ප්‍රධානම චරිතේ නම තමයි සර්ලි කියන මේ මං වගේ කටකාර හැඩකාර ලේනා. මේ සර්ලිට බඩි කියලා යාළුවෙකුත් ඉන්නවා. එයා මීයෙක්. ඉතින් මේ සත්තු ඉන්න ගහ විනාශ වුණාට පස්සේ මෙයාලා එයාලගේ ජීවිතේ ඉස්සරහට ගෙනියන විදිය අල්ලලා තවත් මූවි එකක් රිලීස් වෙලා තියෙනවා. ඉතින් මේ මූවි එකේ හඬ කැවීම් පැත්තට ගියොත් සිංහල හඬ කැවීම් ලස්සනටම කරලා තියෙනවා. ඔයාට මේ මූවි එක හිනා වෙවී එන්ජොයි කරන්න පුළුවන්. ඉතින් ඔයාට මේ මූවි එක ගැන තවත් විස්තර පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ කමෙන්ට් බොක්ස් එකෙන් හොයාගන්න පුළුවන්. ඉතින් ඒ වගේ තියෙන ලින්ක් ඔයාට 2014 කියන පාස්වර්ඩ් එකෙන් අන්ලොක් කරගන්න පුළුවන්. එහෙනම් අමතක නොකර ලයික් එකක් දාලා වැඩේට සෙට් වෙන්න. මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැති කට්ටිය අපි මේ Prime Cinemax YouTube නාලිකාවෙන් කරන්නේ මූවීස්, සිංහල හඬ කවපු මූවීස්, ඉංග්‍රීසි මූවීස්, TV series වගේ ගොඩක් දේවල් අපි මේකෙන් ඔයාලට අරන් එනවා. කැමති නම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. එහෙනම් තවත් සුපිරි මූවි එකකින් හම්බෙමු. ගිහින් එන්නම්. බයි බයි.